96 වෙනි topic 2 exam එකේ 23 සහ 24 තමයි අපි කතා කරන්න යන්නේ. මම කලින් වීඩියෝ එකේදී ඔයාලට කිව්වා topic 2 ලියන අයට level 4 ගන්න නම් 21 ඉඳන් තමයි questions තියෙන්නේ කියලා. එතකොට 23 24 කියන්නත් level 4 වලට එන reading question එක. ඉතින් මේකේ මම හැම ප්‍රශ්නෙදිම ඔයාලට කියනවා කොහොමද කරන්න ඕන මොකද්ද trick එක කියලා. දැන් මෙතන තියෙන්නේ මේකෙදී ඔයාලට හැඟීම් ගැන ප්‍රශ්නයක් තමයි 23 24 දී එන්නේ. බලන්න 23 කරන්නේ සිම්චොන් කියලා තියෙන්නේ. කියන්නේ මොකක්ද මේ කියන හැඟීම? 24 කියන්නේ අදහස හා සමාන අදහස ගලපන්න කියලා. ඒ සමාන එක තෝරන්න කියලා. මෙන්න මේ වගේ අන්ඩර්ලයින් කරලා පාර්ට් එකක් තියෙනවා. බලන්න 23 කියන්නේ මිචුල් චින් පුබුනේ කියලා කියන අන්ඩර්ලයින් කරපු කොටසේ නතානන් කියලා කියන්නේ පෙන්නන එක්ස්ප්‍රෙස් කරන නා කියලා කියන්නේ දැන් මගේ එයාගේ හැඟීම මොකක්ද කියලා තමයි තෝරන්න තියෙන්නේ. ඉතින් මේකේදී ඔයාලා කරන්න ඕන දේ තමයි මෙච්චර ලොකුවට තිබ්බට බය වෙන්න එපා. මේ හැම වචනෙම ඔයාලා තේරුම් ගන්න ඕනෙත් නැහැ. වචනෙන් වචනේ ග්‍රැමර් එකෙන් ග්‍රැමර් එක ඔයාලට ඕනේ නැහැ. හැබැයි මෙතන කරන්න ඕන දේ තමයි ඔයාලා මේක කියවන්න ඕනේ ෆිල්ම් එකක් බලනවා වගේ කියලා හිතලා. නැත්තම් කතාවක් කියවනවා වගේ කියලා හිතලා. කතා පොතක් ඔයාලා ෆිල්ම් එකක් බලද්දි කොහමද ඔයාලා ඒ චරිතය ඔයාලගේ කරගන්නවනේ. මේ ඉන්න චරිතය මම කියලා හිතනවානේ. අන්න එහෙම හිතලා මේකේ මුල ඉඳන් අගට කියවද්දී මේක කියවන්න කම්මැලි හිතෙන්නේ නැහැ. ඒ වගේම මේකේ තියෙන අදහස ඔයාගේ ඔළුවට හොඳට ගිහිල්ලා මේකේ තියෙන හැඟීම මොන වගේද කියලා මෙන්න මෙතනින් ලේසියෙන් තෝරන්න පුළුවන්. එතකොට මේ ප්‍රශ්න කියවන විදිය තමයි ෆිල්ම් එකක් බලනවා, නවකතාවක්, කතා පොතක් කියවනවා වගේ කියලා හිතලා මේක කියවන්න. ඒ කියවද්දී මේකේ ඉන්න චරිත කවුද? දැන් ගොඩක් වෙලාවට මෙතන ඉන්නේ කතාවක්. සමහර පේපර්ස් වල ඇවිල්ලා තියෙනවා ඕන අපේ තාත්තා මාව බලන්න අපේ ගෙදර ආවා. ඊට පස්සේ මොකද උනේ? සමහර ඒවා තියෙනවා මගේ යාළුවත් එක්ක මම මෙහෙම ගියා. ඊට පස්සේ මොකද උනේ? වගේ සිද්ධියක් තමයි විස්තර කරන්නේ. එතකොට ඒ වගේ සිදුවීමක් නිසා ඒ චරිතය ඔයාගේ කරගෙන ඒක කියවුවනම් මේ චරිතවල ඉන්නේ කවුද? ඒ වෙලාවට මට මොකද හිතෙන්නේ කියලා හිතාගෙන කියවන්න. ඒක තමයි මේක විසඳන විදිය. මං කිව්වා වගේ හැම වචනම තේරුම් ගන්න ඕනේ නැහැ. ඉක්මනින් කියවගෙන ගිහින් අදහස ගත්තා නම් මේ ටික කරන්න පුළුවන්. නමුත් දැන් මම මෙතන වචනෙන් වචන කියලා දෙනවා. මේක විස්තර කරන්න ඕන නිසා. නැත්නම් මේක හරි ලේසියෙන් කරන්න පුළුවන් දෙයක්. අර විදියට ඔයා හිතුවොත්. දැන් බලමු අපි. ත්‍වෙජිඛන් කියලා කියන්නේ අපි පියවරක් පස්සට ගන්නවා වගේ අදහසක්. චික් කියලා කියන්නේ අපි ජොබ් එක කියන අදහස. එතකොට පෙන්ෂන් යනවට තමයි අපි ත්‍වෙචික් කියලා කියන්නේ. මේ ත්‍වේ වලින් තමයි අපි ත්වේගන් හදා. අපි වැඩි ඉවර වෙලා යනවට අපි කියන්නේ ත්වේගන් හදා කියන වැඩි ඉවර කරනවට. ඒ වගේම අපි හොස්පිටල් එකක ඉඳලා ඩිස්චාර්ජ් වෙනකොට හොස්පිටල් එකෙන් එළියට එනකොට අපි කියන්නේ ත්වේගොන් හදා. ඒකෙන් තමයි මේක හැදිලා තියෙන්නේ. එතකොට මෙතන ත්වේචික් හදා කියලා කියන්නේ රිටයර් වෙනවා. මේක අපි කමාන්ඩ් උදා කියලා කියනවා ඉවර කරනවා වගේ. නමුත් ඒකට වඩා අපි ජොබ් එකෙන් අයින් වෙනවා කියන කියද්දි රිටයර් වෙනවට අපි මේක තමයි හරි විදිහට පාවිච්චි කරන්නේ. තේජිඛන් කියලා මෙතන කියලා තියෙන්නේ අතීත කාල නිසා එහෙම රිටයර් වුණු. විශ්‍රාම ගිය කියන අදහස අප්පානන් විශ්‍රාම ගිය තාත්තා මේල් හැමදාම ආචිම් කියන්නේ උදේ උන්ජොන්ගල් හේසෝ කියලා කියන්නේ බලන්න ඩ්‍රයිව් කරලා. මෙතන ආසෝසෝ හේසෝ ඒසෝ අපි පාවිච්චි කරන ග්‍රැමර් එකක්. ඒ ග්‍රැමර් එකෙන් අපි ගොඩක් වෙලාවට කියන්නේ එක එක ඒවාට පාවිච්චි කරනවා. මේක නිසා මොකද උනේ කියලා කියන්නත් පාවිච්චි කරනවා. නැත්තම් මේක කරලා ඊට පස්සේ මොකද උනේ කියන්නත් පාවිච්චි කරනවා. සමහර වෙලාවට පාවිච්චි කරනවා කොහොමද කරේ කියලා කියන්න. ඊළඟට තියෙන එක දැන් මෙතනින් මේ වාක්‍ය කැඩුවාම මෙතනින් පස්සේ තියෙන එක කොහොමද කරේ කියලා කියන්න ආසෝසෝ ඒසෝ පාවිච්චි කරනවා. මෙතන පාවිච්චි කරලා තියෙන එහෙම. ඩ්‍රයිව් කරලා තමයි ඩ්‍රයිව් කරගෙන තමයි මේක කරේ. එතකොට මෙතන අදහස වෙනස්. ඊළඟට ඔයාලා ආසෝසෝ හේසෝ පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට ස්වභාවිකම වෙන දේවල් කියන්න. නැත්නම් අපි හිතලා කරන දෙයක්. අනකිරීමක් නැත්නම් ඉල්ලීමක්. අපි සැලසුමක් අනාගත සැලසුමක් වගේ කරනවා නම් අපි ආසෝසෝ හේසෝ පාවිච්චි කරන්නේ නැහැ. ඒකට අපි නිකා තමයි පාවිච්චි කරන්නේ. මම ගොඩාක් ග්‍රැමර් විස්තර කරන්න යන්නේ නැහැ මෙතන වෙලාව මදි නිසා. එතකොට මෙතන ඔයාලා මතක තියාගන්න
උන්ජොංගල් හේසෝ කියලා කියන්නේ මෙතන අදහස ඩ්‍රයිව් කරලා එහෙම කරලා තමයි මෙන්න මේක කරේ. මොකද්ද කරේ? නාරල් කියන්නේ මාව. චික්චං කියලා කියන්නේ වැඩ කරන තැනට අපි කජි කියලා කියන්නේ ඒ දක්වානේ. එහෙනම් වැඩ කරන තැන දක්වා මෙතන බලන්න තෙරිදා කියලා කියන්නේ අපි පුද්ගලෙක්ව අරන් යනවා කියන අදහස. මිනිස්සුන් අරන් යනකොට අපි කියනවා තෙරිදා කියලා. එතකොට මෙතන හැදිලා තියෙන්නේ රියෝදානේ. තෙරියෝදා කියලා කියන්නේ ටිකක් වෙනසක් තියෙනවා. අපි කෙනෙක්ව එක තැනක ඉඳන් තව තැනකට අරන් යනවා. ඒ තැන ගැන කියන්න අපි තා කියලා පාවිච්චි කරලා තියෙනවා. සහ ඊට පස්සේ මොකද කරන්න කියන අදහසත් මෙතන තියෙනවා. අපි තෙරිගෝ හදා කියලාත් පාවිච්චි කරනවා සමහරවිට. තෙරිගෝ හදා කියලා කියන අපි දෙන්නත් එක්ක එකට යනවා කියන අදහස. තැනකට යනවා කියන අදහස එතන නැහැ. මෙතන මතක තියාගන්න තෙරියෝදා කියලා කියනකොත් ඒකෙන් කියන්නේ අපි කෙනෙක්ව තව තැනකට අරන් ගිහිල්ලා ඊට පස්සේ මොකද කරන්නේ කියන සම්බන්ධ කරලා තිනවා. මෙතන බලන්න චුස්යොත්තා කියලා තියෙනවා. චුස්යොත්තා කියලා කියන්නේ තෙරියෝදා චුස්යොත්තා සම්පූර්ණ වචන ගත්තොත් තෙරියෝදා කියලා කියන්නේ දැන් මම කිව්වා කෙනෙක්ව තව තැනකට අරන් යනවා කියන එක. චුදා කියලා කියන්නේ ඒක අපි උදව්වක් විදියට කරනකොට. මෙතන ෂී කියන එක ගෞරවාර්ථයෙන් අපි තාත්තා ගැන කියන නිසා අපි ගෞරවය දක්වන්න ෂී කියන එක පාවිච්චි කරලා තිනවා. ඒකට ඔත් කියන එක දාද්දී අතීත කාල කරද්දී තමයි මේක ෂෝ වෙලා තියෙන්නේ. ඒකයි මෙතන ස්යොත්තා කියලා ඇවිල්ලා තියෙන්නේ. තෙරියෝදා චුස්යොත්තා කියලා කියන්නේ එහෙනම් මාව වැඩ කරන තැනට ගිහින් දානවා කියන අදහස තාත්තා නිසා ඒක ගෞරවණීය විදියට කියලා තියෙනවා. හරි නේද? ඊළඟට චුල්ගන් කිල් කියලා කියන්නේ අපි වැඩට යන පාර. චුල්ගන් හදා කියලා කියන්නේ අපි වැඩට යනවා කියන එකනේ. චුල්ගන් කිල් කියන්නේ වැඩට යන පාර. තේචුන් කියෝතොන් කියලා කියන්නේ පොදු ප්‍රවාහනය. පුල්පියොන් හෙග්ගි බලන්න පුල්පියොන් හදා කියලා කියන්නේ අමාරුයි. හෙත්තා කියලා කියන්නේ අමාරු වුණා. ගීතෙමුනිදා කියලා කියන්නේ ග්‍රැමර් එක ඒක නිසා වෙනි. අමාරු වෙච්ච හින්දා තමයි තාත්තා මෙහෙම කරේ. අප්පානන් උන්ජොන් හාම්යොන්සෝ බලන්න මියොන්සෝ කියලා කියන්නේ මොකක්ද? ඩ්‍රයිව් කරන ගමන් තව දෙයක් කරද්දී. මොකක්ද ඒ ගමන් කරන්නේ කියලා අපි බලමු. චොන් සොරිරල් මානි හෂ්‍යොත්තා බලන්න මෙතනත් ශ්‍රී දාපු නිසා තමයි මේ හෂ්‍යොත්තා වෙලා තියෙන්නේ. ගොඩක් කරා කියන අදහස. මොනවද ගොඩක් කරේ? චොන් සොරි. චොන් සොරි කියලා කියන්නේ අපි දැන් අපි අම්මලා තාත්තලා ගොඩක් වෙලාවට ගුරුවරු එකම දේ අපිට නැවත නැවත කියන්නේ මෙහෙම කරන්න එපා. එහෙම අපවාද එක දිගට එකම අවවාද නැවත නැවත දෙනකොට අපට අර වාදයක් වගේ වෙනවනේ. ඒකට අපි කියනවා චන්සොරි කියලා. සමා වෙන්නේ චන්සොරි. එතකොට චන් කියලා කියන අපි ටිකක් පොඩි කියන අදහස, සොරි කියලා කියන්නේ ශබ්දේ කියන එකනේ චන්සොරි කියලා කියන්නේ. එකම දේ නැවත නැවත කියද්දී අපි ඒකට කියනවා චන්සොරි. එතකොට තාත්තා මොකද කරන්නේ? ඩ්‍රයිව් කරන ගමන් මේක නිතර ගොඩාක් කරනවා. ඒ කියන්නේ හැම නිතරම මට අවවාද දෙනවා කියන එක. චන්සොරිරල් මානි හෂයොත්තා. දැන් කොටේෂන් මාක් ඇතුලේ තියෙනවා මොනවද කියන්නේ කියලා. ෂිනිප් කියලා කියන අලුත්, සාවොන් කියලා කියන අලුත් සේවකයෝ, ඉන්සා කියන්නේ අපි ආචාර කරනවා, චල් හේයා හේ ආයා හන්දා ඔයා හන්දා හේයා කියලා කියන්නේ කල යුතුයි, හොඳින් කල යුතුයි. මෙතන හේ කියලා කියන්නේ තාත්තනි දුවට කියන්නේ. එතකොට අපි කතා කරද්දී හේ කියලා පාවිච්චි කරන්න පුළුවන්. යෝ එහෙම පාවිච්චි කරන්න ඕනේ නැහැ. හොඳින් කල යුතුයි කියලා කියන එක. හොඳින් කරන්න. ඊළඟට තොන් කියන්නේ සල්ලිනේ. අක්කෝ සගෝ කියලා කියන අක්කිදා කියලා කියන්නේ අපි ඉතුරු කරනවා කියන එක. ඉතුරු කරලා ඕ දාලා තියෙනවා. ඒකට තමයි ඉක්කෝ වෙලා තියෙන්නේ. ස දා කියලා කියන අපි පාවිච්චි කරනවා. පාවිච්චි කරලා කියලා තව ඉස්සරහට කියනවා. මෙහෙම වගේ දේවල් කියනවා කියන්න තමයි මේක. සල්ලි ඉතුරු කරන්න, හොඳින් නිසා කරන්න, මේ වගේ එකම අවවාද නැවත නැවත දෙන එකට තමයි අපි චාන්සොරි කියලා කියන්නේ. චුල්ගන් හල්තේ මාදා. චුල්ගන් කියලා කියන්නේ වැඩට යනවා කියන එකනේ. අල්තේ කියලා කියන්නේ වැඩට යන විටනේ. මදා කියලා කියන්නේ මේ වැඩට යන වාරයක් පාසා. හැමදාම කියන එක. හැමදාම වැඩට යද්දී චාන්සොරිරල් මෙන්න මේ අවවාද නිතර නිතර දෙන අවවාද අහන එකනේ අපි තද්දා කියලා කියන්නේ. නන් කියලා කියන්නේ අහන කියන එක.
කොත් කියලා කියන්නේ දේ, දෝ දැම්මහම ත්. මේක නිතර නිතර අහන එකත්. ශිල්ත කියලා කියන්නේ අපි අකමැති කියන එකනේ. ශිල්ගෝ කියලා කියන්නේ අකමැති සහ. ගෝ වලින් සම්බන්ධ කරලා උන්ජොන්දෝ ඩ්‍රයිව් කිරීමත් ත් කියන එක හාගෝ ශිපෝසෝ කරන්න කැමති උන නිසා. කරන්න කැමති නිසා. ගෝෂිප්තා කියලා කියන්නේ කරන්න ඕන. ඕසෝ කියලා කියන්නේ එහෙම වුණ නිසා. බලන්න මෙතන අය ආසෝසෝ පාවිච්චි කරන්න මම ඔයාලට කිව්වනේ. ස්වභාවික වෙන දේවල් වලට විතරයි ආසෝසෝ පාවිච්චි කරන්න කියලා. ප්ලෑන් වලට පාවිච්චි කරන්න බෑ කියලා. නමුත් අපි අතීත කාලේ මොකක් හරි කරන්න ඕන වුණා කියද්දී අපිට ඕසෝ පාවිච්චි කරන්න පුළුවන්. මොකද කොරියන් වලදී යාලා හිතනවා ඩ්‍රයිව් කරන්න ඕන හින්දානේ. ඒක නිකන් ස්වභාවිකව වෙච්ච දෙයක් වගේනේ. දැන් ඒක වෙලා ඉවරයිනේ. ඒ නිසා ඒගොල්ලෝ ඕසෝ පාවිච්චි කරනවා. හැබැයි අනාගතේ ප්ලෑන් කරන්න ඕන නම් අපිට මේක පාවිච්චි කරන්න බෑ. උන්ජොන් මේ වගේ ග්‍රැමර් පොයින්ට්ස් තියෙනවා. ඉතින් ගොඩාක් විස්තර කරන්න ඕනේ. මම මේ සරලව ඔයාලට කියාගෙන යන්නේ. උන්ජොන් මියොන් හෝ රල් කියලා කියන්නේ ඩ්‍රයිවිං ලයිසන් එක. උන්ජොන් කියන්නේ ඩ්‍රයිවිං ලයිසන් එක. මියොන් හෝ තත්තා කියලා කියන්නේ මෙතන මෙහෙම කරන්න ඕන නිසා ඩ්‍රයිවිං ලයිසන් එක ලබා ගන්නවට තමයි අපි තද්දා කියලා කියන්නේ. අපිට පද්දා කියන්නත් පුළුවන් ලබා ගන්නවට. හැබැයි මෙතන වෙනස අපි මෙතන කියන්නේ පළතුරු වගේ කඩනවට, ඇපල් කඩනවා, මල් කඩනවා වගේ වටත් අපි තද්දා කියලා පාවිච්චි කරනවා. මේක ගොඩක් වෙලාවට නිකම්ම ගන්නවා කියන අදහස නෙමෙයි මෙතන තියෙන්නේ. අපි මොකක් හරි මහන්සියක් දරලා. අපි දැන් ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න කොහොමද? එක්සෑම් ලියන්න ඕනේ. ඒකට පුහුණු වෙන්න ඕන, ට්‍රයිල් පෙන්වන්න ඕනේ. ඒක කරලානේ අපි මේක ගන්න. නිකම්ම අපිට ලැබෙනව නෙමෙයි. ඒ වගේ වෙලාවට අපි පාවිච්චි කරන්නේ තද්දා. එතකොට ඒක නිසා තමයි මේ verb එක මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. 나는 මම මියන්හෝ ජං කියලා කියන අපි සර්ටිෆිකේට් එක නැත්නම් කාඩ් එක කියන අදහසන. එහෙනම් මේ ඩ්‍රයිවිං ලයිසන් කියන්නේ අපි ලයිසන් එක කියලා කියන්නේ ලයිසන් එක ලැබීම. මෙතන කියන්නේ රියදුරු බලපත්‍රය කියන එකේ කාඩ් එක කියන එක. පත්තා ජාමජා කියලා කියන්නේ ග්‍රැමර් එක මොකක් හරි දෙයක් කරලා ඉවරුණු විගස. ඒ සැනින් ඒ වහාම කියන එක. මෙතන පද්දා කියලා කියන්නේ ලබාගත් වහාම, ලබාගත් විගස. මෙතන පද්දා කියලා පාවිච්චි කරන්නේ ඇයි? මේක අපි කාඩ් එක ගැන කියන්නේ. ඩ්‍රයිවිං ලයිසන් එක ගැන නෙමෙයි. මම ඔයාලට කිව්වා අමාරුවෙන් ට්‍රේනින් කරලා එක්සෑම් ලියලා ලබා ගන්නකොට තමයි මේක කියන්නේ. සාමාන්‍ය විදිහට අපි දෙයක් ලබා ගන්න නම් අපිට පද්දා කියන්න පුළුවන්. දැන් අපි මේක මෙහෙම අමාරු වෙලා කරාට පස්සේ අපිට කාඩ් එක අතට ලැබෙන දෙයක් නේ. ඒකයි මෙතන පද්දා තියෙන්නේ. ජාමජා කියලා කියන්නේ ඒක ඉවර වෙන ගමන්. චික්චොප් කියලා කියන්නේ චික්චොප් උන්ජොන් හේසෝ කියලා කියන්නේ මමම ඩ්‍රයිව් කරලා හේසෝ මං කිව්වනේ යන්නේ කියලා මෙතන. ඒකම තමයි මෙතන. චුල්ගන් හා ගිරෝ හෙත්තා. චුල්ගන් හදා කියලා කියන්නේ වැඩට යනවා. ගිරෝ හෙත්තා කියලා කියන්නේ තීරණය කරා. වැඩට යන්න තීරණය කරා. කොහොමද? මමම ඩ්‍රයිව් කරලා වැඩට යන්න තීරණය කළා. සේ කියලා කියන අලුත්. චාරල් කියන කාර් එකක්. සත්තාගා තාගා කියලා කියන ග්‍රැමර් එක අපි විවිධ අවස්ථාවල පාවිච්චි කරනවා. එකක් තමයි දෙයක් කර කර ඉඳෙද්දි අපි නොසුතු දෙයක් වෙද්දිත් අපි තගා පාවිච්චි කරනවා. නැත්තම් මොන හරි ක්‍රියාවක් පටන් ගත්තට පස්සේ නැත්තම් සම්පූර්ණ කරාට පස්සේ කියන අදහසකට පාවිච්චි කරනවා. මෙතන තියෙන්නේ ඒක. සත්තාගා අලුත් කාර් එකක් මිලදී ගත්තට පස්සේ මොකද වෙන්නේ කියලා ඊළඟට තියෙනවා. ගොඩක් වෙලාවට මේක ඍණාත්මක දෙයක් තමයි ඊළඟට කියන්නේ. තාගා එක්කන්නේ ඍණාත්මක බලාපොරොත්තු නොවන දෙයක්. කල්කිරාදෝ කියලා කියන්නේ කල්කි කියන එක හැදිලා තියෙන්නේ කද්දා වලින්. කද්දා බලන්න. කද්දා කියලා කියන්නේ හීරනවා. අපි හීරුවා කියලා කියන්නේ අපිට අපි ක්‍රියාව කියන්නේ. මේක අපි පැසිව් වොයිස් කරගන්නවා නම් ඒ කියන්නේ හීරිලා කියලා කියන්න ඕන නම් අපි මේකට එකතු කරනවා කල්කිදා කියලා. හී කියන එක පාවිච්චි කරනවා. බලන්න පැසිව් වොයිස් කරන ක්‍රම ගොඩක් තියෙනවා. අපි ඊ එකතු කරන්න පුළුවන්, හී එකතු කරන්න පුළුවන්, රී එකතු කරන්න පුළුවන්, ගී, ඒ වගේම ත්වෙදා ගොඩක් ක්‍රම තියෙනවා පැසිව් වොයිස් කරන්න. ඒ කියන්නේ කර්මකාරක වාක්‍ය කරන්න. හීරිලා කියලා කියන්න.
මෙතන එකතු කරලා තියෙන he මම ආයේ කියනවා ගොඩක් මේව ගැන කතා කරන්න යන්නේ නැහැ. මේක වීඩියෝ එක දික් වෙන නිසා දැනට මතක තියාගන්න මෙතන he ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මෙතන he ඇවිල්ලා තියෙන්නේ. ඒක පැසිව් වොයිස් කරලා. ඒ කියන්නේ හීරිලා කියන එක ඒකට ගිරාදෝ කියන ග්‍රැමර් එක එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ අඩුම තරමින් මෙහෙමවත් වෙයි කියලා කියන එක. ගොඩක් වෙලාවට නරක දෙයක් වෙයි කියලා අඩුම තරමින් කියන එක. ඒ කියන්නේ හීරේවත් කියලා අඩුම තරමින් හීරීමක්වත් වෙයි කියලා කියන අදහස තමයි මෙතන තියෙන්නේ ගිරාදෝ කියන එකකින්. හල්කා පා කියලා කියන්නේ බලන්න ඒකත් අල්කා පා කියලා කියන්නේ ග්‍රැමර් එකක්. ඒකෙන් කියන්නේ මොකක් හරි දෙයක් වෙයි කියලා බය වෙනවා. ඒතකොට මොකක් වෙයි කියලාද බය වෙන්නේ? හීරීමක්වත් වෙයි කියලානේ බය වෙන්න ඕනේ. එහෙනම් මෙතනට හයන්නක් ආවේ කොහොමද කියලා වලට ප්‍රශ්නයක් ආවොත් මම ඒකත් කියන්නම්. අපි අල්කා පා දාන්නේ verb එක අන්තිමටනේ. අපි හිතමුකෝ කල් හීරේ කියන එකනේ අපි මේ කල්කිදා කියලා කිව්වේ. එතනින් දායින් කරලා කල්කි කියන එක ගත්තොත් මෙතනට තමයි සාමාන්‍යයෙන් අපි අල්කාපා දාන්නේ. මේ කියන්නේ හීරේ කියලා බය වුණා කියන එක. හරිද? නමුත් මෙතන ගිරාදෝ කියන ග්‍රැමර් එක එකතු කරපු නිසා ඒකෙන් කියන්නේ අඩුම තරමින් හීරීමක්වත් වෙයි කියලා බය වුණු නිසා කියන අදහස තව දුරටත් එකතු කරන්න ඕනේ. හින්දා ගිරාදෝ දාලා තියෙනවා. එතකොට මෙතනින් verb එක ඉවර වුණාට මේක එකතු කරපු නිසා මෙතන verb එකක් නැහැනේ. ඒක නිසා ඒක සම්පූර්ණ කරලා තිනවා හදා දාලා. ඒ හදා වලට තමයි එතකොට අල්කාපා දාලා තියෙන්නේ. ඒ නිසා තමයි හල්කාපා වෙලා තියෙන්නේ. හරි නේද? මේකෙන් තමයි කද්දා කියන එකෙන් තමයි මේ වචනේ හැදුනේ. ඒකට කොහොමද he එකතු උනේ? ඒක පැසිව් වොයිස් කරපු හින්දා ඒකේ දායින් කරලා අල්කාපා දැම්මනම් හීරෙයි කියලා බය වෙනවා. නමුත් මෙතන කිරාදෝ කියලා කියන්නේ අඩුම තරමින් හීරීමක්වත් වෙයි කියලා බය වෙච්ච හින්දා නිසා මෙතන ගිරාදෝ කියන ග්‍රැමර් එකේ හින්දා මෙතනට අපි ගිරාදෝ හදා කියලා සම්බන්ධ කරලා තියෙනවා. මේක verb එකක් කරන්න. ඒ නිසා තමයි ඒකට අල්කාපා දාලා හල්කාපා වෙලා තියෙන්නේ. තම්බුන් ගන් කියලා කියන්නේ දැනට తాවකාලිකව දැනට කියන අදහස. අප්පා ඒ කියන තාත්තාගේ චාරල් කාර් එක පිල්ලියෝ සගිරෝ හෙට්ට මොකක් කරන්න තීරණය කරේ? පිල්ලිදා කියලා කියන්නේ අපි ඉල්ල ගන්නවා ආයෙ දෙන්න බලාගෙන. අපි ලයිබ්‍රරියෙන් පොත් ගන්නවට අපි කියන්නේ පිල්ලිදා. මොකද අපි ආයෙ දෙනවනේ. හැබැයි බැංකුවකින් ලෝන් එකක් වගේ ගන්නවා නම් අපි කියන්නේ තෙචුල් හදා කියලා. ඒකෙත් ලෝන් එක ගෙවන්නනේ ගන්නේ. නමුත් අපි බැංකුව වලින් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ තෙචුල් හදා. ලයිබ්‍රරියේ තෙචුල් හදා පාවිච්චි වෙනවා. නමුත් ගොඩක් වෙලාවට අපි පිල්ලිදා. මෙතන කියන්නේ පිල්ලිදා ඕ එක තුල පිල්ලියෝ කියලා කියන්නේ ඉල්ලගෙන සා කියලා කියන්නේ පාවිච්චි කරන්න. තාත්තගෙන් තාත්තගේ කාර් එක ඉල්ලගෙන පාවිච්චි කරන්න තීරණය කරා. ඊළඟට ආයෙ කොටේෂන් මාක් වලින් තියෙන කවුරු හරි කියපු දෙයක් බලන්න. සබංගල් චල්සා කියලා කියන්නේ අපි හතර කියන එක. පං කියලා කියන්නේ දිශාවන් කියන එක. සබං කියලා කියන්නේ මෙතන සබං හතර වටේම හොඳින් චල් හොඳින් සල්පි කියලා කියන්නේ අපි හොඳින් අවධානයක් යොමු කරලා හොඳ අවධානයෙන් බලනවට. නිකම් බලනවට නෙමෙයි. සල්පි කියලා කියන්නේ හොඳ අවධානයෙන් බලනවට. මියොන්සෝ කියලා කියන්නේ එහෙනම් හතර වටේටම හොඳ අවධානයක් දෙන ගමන් මියොන්සෝ ඒ ගමන් මොකද කරන්න ඕන? උන්ජොන් හේයා හන්දා ඩ්‍රයිව් කළ යුතුයි කියලා ඔන්න දැන් තාත්තා කියනවා. අප්පාගේ තාත්තාට නාදෝ කියලා කියන්නේ මමත්, ක කියලා කියන්නේ ඒ, චොන්දෝ කියලා කියන්නේ ඒ මට්ටම, ඒ තරම කියන එක. අන්තාගෝ කියලා කියන්නේ දන්නවා කියලා. තාගෝ කියලා කියන්නේ අපි කියලා කියන එකනේ. අන් මෙතන අන් කියන එක හැවිලා තියෙන අල්දා වලින්. අන්තාගෝ අපි කතා කරද්දී අල්දා කියන එක අන්තාගෝ වෙනවා. සල්දා කියන එක සන්දාගෝ වෙනවා. කන්දා වෙනවා. කන්දා එහෙම තියෙනවා එකක්. අපි යෝ සම්නිදා වගේ පාවිච්චි කරන්නේ නැත්නම් අපිට එහෙම පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. ඒකයි මෙතන අන්තාගෝ වෙලා තියෙන්නේ. අන්තාගෝ එහෙම කියලා තාත්තට කියනවා ඕක මමත් දන්නවනේ. අන්න ඒ වගේ අදහසක්. කන් සොරි කියලා කියන්නේ විශාල
ලොකු ශබ්දයකින්, ඒ කියන්නේ ටිකක් සද්ද වැඩියෙන් චිගෝ කියලා කියන්නේ මෙතන කන්සෝරි චීදා කියලා කියන අපි වචනෙන් ගහනවා වගේ අදහස්. අපි දැන් බෝල් වගේ නම් ගහනවනේ. ටිකක් තදට කියනවා කියන එක. අපේ නිකන් මේක ගොඩක් වෙලාවට ගන්න මෙහෙම කියන්නේ අපි නිකන් අපි ගැන වැඩි විශ්වාසයක් ඕනට වඩා අපි ගැන විශ්වාසයක් තියාගෙන දෙයක් කියනකොට අපිට උපදේශයක් දෙනවා කෙනෙක් අපි යාට ආපස්සට කියනවා ඕක මාත් දන්නවනේ අන්න ඒ වගේ එකක්. එහෙම කියලා චිගෝ චුල්බල් හෙත්තා. මම වැඩට ගියා. වැඩට යන පිටත් වුණා. වැඩට නෙමෙයි චුල්බල් හෙත්තා කියලා කියන්නේ පිටත් වුණා කියන අදහස. කරෝනා දැන් බලන්න මම ඔයාලට කිව්වා මේක ෆිල්ම් එකක් බලනවා වගේ කියවන්න. එතකොට ලේසි. දැන් ඔයාලා දන්නවා තාත්තා තමයි මාව අරන් ගියේ. ඒ වුණාට දැන් තාත්තගේ අවවාදහන් ඉන්න කැමති හින්දායි දැන් මම තනියෙන් යන්න. නමුත් මම දැන් තාත්තට කිව්වා මම ඕවා දන්නවා කියලා තමයි මේ යන්නේ. එහෙම වුණත් කරෝනා එච්චර ලොකු කමින් කියෙව්වත් උන්ජොන් හානන් කියලා කියන්නේ ඩ්‍රයිව් කරන නේනේ කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවක් මුලින් ඉඳන් අගට. එහෙනම් උන්ජොන් හානන් නේනේ කියලා කියන්නේ ඩ්‍රයිව් කරන්න පටන් ගත්ත වෙලේ ඉඳන් ඉවර වෙනකන් කියන අදහස. තරිගා කියන්නේ කකුල්. හුදරුදල් කියලා කියන්නේ කකුල් වේවුලනවට අපි පාවිච්චි කරන ක්‍රියා විශේෂණයක්. හුදරුදල් තල්යොත්තා කියලා කියන්නේ කකුල් දෙක වේවුලුවා කියන අදහස තමයි. මෙතන හුදරුදල් කියලා කියන්නේ ක්‍රියා විශේෂණයක්. වේවුලුවා කකුල් දෙක පණ නැති වුණා කියන අදහස, දුර්වල වුණා කියන අදහස. තොල්යොත්තා කියලා කියන්නේ අපි තොල්දා තමයි අපි වේවුලනවට කියන්නේ. බලන්න. තොල්දා අපි වේවුලනවට ඒකට අපි පැසිව් වොයිස් කරගෙන තියෙනවා. මම මේ කියපු ක්‍රම වලින් එකකින් තොල්ලිදා කියලා වේවුලනවා පැසිව් කර්මකාරක ලියද්දී පැසිව් වොයිස් කරගෙන තියෙනවා තොල්ලිදා. ඒකට ඔත්තා එකතු කරාම දායින් කරලා ඒකෙන් තමයි තොල්යොත්තා කියන එක හැදලා තියෙන්නේ. ඒ කියන්නේ අපි හිතලා කරන්නේ නැහැ. කකුල් දෙක ඉබේටම වේවුලුණා. බය නිසා වෙන දෙයක්. අපි හිතලා කරන දෙයක් නෙමෙයි. අපේ ශරීරයට වෙන දෙයක්. පැසිව් වොයිස් කර්මකාරක. මම වේවුලවනවා නෙමෙයි. එහෙම වුණා. එහෙනම් මේක තමයි මේ කියන්නේ. කොරියන් වලදී මේ වේවුලුවා වගේ අදහසක් නවාට නිකන් හිතෙන්නේ. එහෙම පාවිච්චි කරන්නේ මේ ක්‍රියාව තව විශේෂ කරලා දක්වන්න තමයි මෙහෙම පාවිච්චි කරලා තියෙන්නේ. මේ වගේ තව ක්‍රියා විශේෂණ තියෙනවා. යොප්චරියේ කියලා කියන්නේ පැත්තේ සීට් එකේ. දැන් මං ඉන්නේ ඩ්‍රයිව් කරන සීට් එකේනේ. දැන් වෙනද මං තාත්තත් එක්ක යනකොට යන්නේ පැත්තේ තියෙන සීට් එකේනේ. පැත්තේ තියෙන සීට් එකේ අංජා ඉසල්තේ හානන් කියලා කියන්නේ වාඩි වෙලා ඉඳිද්දී ඉසල්තේ වාඩි වෙලා ඉඳිද්දී හා කියලා කියන්නේ ඒකත් එක්ක තල්ලත් හා කියලා කියන්නේ වෙනස්. ඒකත් එක්ක වෙනස් කියලා කියන්නේ. එහෙම යනවා වගේ නෙමෙයි දැන්. දැන් මේ බය වෙලා යන්නේ. ඊළඟට බලන්න අන්ඩර්ලයින් කරපු පාර්ට් එක එනවා. උන්ජොන් තේරල් කියලා කියන්නේ ස්ටියරින් වීල් එක. කොක් කියලා කියන්නේ තදින්. පුත්තන් කියලා කියන්නේ අල්ලාගෙන කියන අදහස. බලන්න මෙතන අන් කියලා මං කියනවනේ ඔයාලට අතීත කාලේ ඒවට කියලා අපි අන්දාන්න. නමුත් මෙතන ඒක නෙමෙයි. මෙතන පොඩි ග්‍රැමර් පොයින්ට් එකක් තියෙනවා. මං සරලව ඔයාලට කියන්නම්. අපි කදා කියලා ගත්තොත් අපි කානන් කියලා කියන්නේ යනනේ. දැන් එයා යනවා මෙහෙම පාරේ යමින් ඉන්නවා. එතකොට අපි කියනවානේ කගෝ ඉස්සෝයෝ කියලා. යමින් ඉන්නවා. හරිද? මොක්දත් එහෙමයි. මොක්දා කියලා කියන්නේ කනවා. මොක්නන් කියලා කියන්නේ කන. දැන් කමින් ඉන්නවා. මොග්ගෝ ඉස්සෝයෝ කියලා කියන්නේ දැන් කමින් ඉන්නවා. මේ වගේ ක්‍රියාවලට අපි කියනවා action verbs කියලා. ඒ කියන්නේ ක්‍රියා. එහෙම නැති verbs තියෙනවා. එහෙම නැති ක්‍රියාපද තියෙනවා. ඒවට අපි කියනවා state verbs කියලා. ඒ කියන්නේ තත්වයන් ගැන කියන. උදාහරණ තමයි අපි වාඩි වෙනවා. අපි කොහොමද කියන්නේ? වාඩි වෙනවට අපි කියනවා අංජානේ. අංජායිසෝයෝනේ අපි කියන්නේ. අපි වාඩි වෙලා ඉන්නකොට අපි කියන්නේ අංජා. බලන්න මේ මෙතන තියෙනවා ඒක. අංජා ඉසල්තේ. වාඩි වෙලා ඉඳිද්දී. අංජා ඉස්සෝයෝ. මම මේ ලොකු ග්‍රැමර් පොයින්ට් එකක් සරලව කියන්නේ. මේ වගේ වට අපි ගෝ ඉස්සෝයෝ කියලා පාවිච්චි කරන්නේ. ඇයි? දැන් ඔන්න මෙතන පුටුවක් තියෙනවා. ඔයා මේකේ වාඩි වෙනවා. ඔයා මේකේ වාඩි වෙමින් ඉන්නවා කියලා කියන්නේ නැහනේ. එකපාරට වාඩි වෙනවනේ. හිමින් වාඩි වෙන්නේ නැහනේ. ඊළඟට ඔයා ඇල වෙනවා, හාන්සි වෙනවා. හාන්සි වෙමින් ඉන්නවා කියලා කියන්නේ නැහනේ. ඔයා එකපාරට හාන්සි වෙනවා. ඒ වගේ තත්වයන් දැන් වාඩි වෙලා
වාඩි වෙලා ඉවරයි. හාන්සි වෙලා ඉවරයි. නැගිටලා ඉවරයි. ඒ වගේ ඒවට අපි බොයිස් සෝයෝ දාන්නේ. අපි ඒවට දාන්නේ ආ ඕ ඉත්තා. අංජා ඉත්තා. හරිද? එතකොට මේ වගේ ඒවා ප්‍රසන්ට් ටෙන්ස් කරද්දී දැන් අපි මේවට මං කියවනේ නන් දානවා කියලා. කානන්, මොක්නන්, මොක්නන් නම්ෂි, කානන් සරාම්, කානන් කිල්. මේ වගේ ඒවට එහෙම නන් දාන්නේ නැහැ. අපි ඒවට දාන්නේ අන් සහ අන්. මේක සරලව මතක තියාගන්නකෝ. ක්‍රියාපද වර්ග දෙකක් තියෙනවා. මේවා කියන අපි කරන දේවල්, දැන් වෙමින් තියෙන දේවල්, ඒවට අපි ගෝවිස් සොයෝ දාන්න පුළුවන්. හමින් ඉන්නවා, යමින් ඉන්නවා. මේකේ වෙනස තමයි අපි වාඩි වෙමින් ඉන්නවා, හාන්සි වෙමින් ඉන්නවා වගේ කියන්නේ නැහැනේ. අපි ඉක්මනට ඒක කරනවනේ. අපි හිමින් හිමින් තප්පරේ හිමින් යලවෙන්නේ නැහැනේ. එතකොට ඒ වගේ ඒවට අපි ස්ටේට් verbs කියලා කියන්නේ. ඒවට අපි දාන්නේ ආවෝ ඉත්තා. ඒවට අපි දාන්නේ දැන්ට කරමින් ඉන්නවා කියන එකට අන් සහ අන්. එතකොට මේකත් ඒ වගේ ක්‍රියාපදයක්. පුත් කියලා කියන හැදිලා තියෙන්නේ. පුත්තන් කියලා කියන්නේ පුත්තල් දා වලින් හැදලා තියෙනවා. අපි තද කරලා කොත් තද කරලා අල්ල ගන්නවට. එතකොට අල්ලල්ලේ ඉන්නේ නැහැනේ අපි ස්ටියරින් වීල් එක එකපාර අත් දෙක තියලා අල්ල ගන්නවනේ. එතකොට ඒ වගේ එකක්. ඒ හින්දා තමයි මෙතන අන් දාලා තියෙන්නේ. එතකොට මෙතන අතීත කාල නෙමෙයි අල්ලගෙන කියන එක. මං හිතනවා තේරුණා කියලා. ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. චේ කියලා කියන්නේ ආයේ අපි මේක දැන් මේ චේ කියලා තියෙනකොට ඊට කලින් එක කරන ගමන් ඒ තත්වයේ තියෙන ගමන් තව මොකද්ද කරන්න කියන එක. මියොන්සෝ වගේ තමයි. නමුත් මියොන්සෝ වල අපි ක්‍රියාවන් දෙකක්නේ. කියන්නේ ක්‍රියාවන් දෙකක් එකට කරනවනේ. මෙතන වෙනස මේකට කලින් තියෙන තත්වය දිගටම තියාගෙන. මොකද්ද මෙතන තත්වය? ස්ටියරින් වීල් එක තදින් අල්ලාගෙන. හරි නේද? අල්ලාගෙන අප්මාන කියලා කියන්නේ ඉදිරිය පමණක්, පොගෝ කියන්නේ බලාගෙන, තෝරෝරල් තල්ලියොත්තා කියලා කියන්නේ. තෝරෝ කියලා කියන්නේ මෙතන පාර කියන අදහස. කිල් සහ තෝරෝ අතර වෙනසක් තියෙනවා. මිනිස්සුත් යනවා නම් අපි ඒකට කිල් කියන්න පුළුවන්. හැබැයි තෝරෝ කියන්නේ වාහන පාවිච්චි කරන පාර. ගොඩක් වෙලාවට නිවුස් කියද්දී වාහන නීති ගැන කියද්දී මේ වචන පාවිච්චි කරනවා. තල්ලියොත්තා කියලා කියන්නේ අපි මිනිස්සුන්ට නම් තල්ලියොත්තා කිව්වොත් දිව්වා. වාහන වලට තල්ලියොත්තා කියලා කියන්නේ වාහනේ හයියෙන් ගියා කියන එක. රල් තල්ලියොත්තා කියලා කියන්නේ මේකේ ගියා කියන අදහස. රල් එක තල්ලියොත්තා එනවා නම් පාරේ දිව්වා කියන අදහස තමයි. පාරේ වේගයෙන් ගියා කියන අදහස තමයි මෙතන කියන්නේ. මම ඒකයි කියන්නේ මෙතන වගේ ග්‍රැමර් පොයින්ට්ස් ගොඩාක් තියෙනවා. එකින් එක විස්තර කරොත් ලොකු වෙලාවක් යනවා. මම පුළුවන් තරම් ඔයාලට කියලා දෙන්න බලනවා. ඉතින් ඊළඟට බලන්න. දැන් ඔයාලා බලන්න ඕනේ මේ අන්ඩර්ලයින් කරපු ටිකේ ඔයාලට කොහොමද හැංගීම. දැන් ඔයා තාත්තට අර විදියට කියලා ආවා. දැන් ඔයා කකුල් දෙක වෙවුලනවා. දැන් ඔයා ඉස්සරහ විතරක් බලාගෙන ස්ටියරින් වීල් එක තදින් අල්ලගෙන යනවා කියලා කියන්නේ. ඔයා බය වෙලා ඉන්නේ. ඔයා කලබල වෙලා ඉන්නවා. ස්ට්‍රෙස් වෙලා ඉන්නේ. එහෙනම් ඒකට සමාන එක තමයි මෙතන තෝරන්න ඕන. ඒක තෝරන්න කලින් මම මේකත් ඉවර කරලා ඉන්නවා. තීගන් හගෝ කියලා කියන්නේ වැඩි ඉවර කරලා ඉවර වෙලා. චිබේ මූසායි කියලා කියන්නේ චිබේ කියලා කියන්නේ ගෙදර. මෙතන මූසායි කියලා කියන්නේ ආරක්ෂිතව කියන අදහස. මෙතන හී කියලා කියන්නේ පැසිව් වොයිස් නෙමෙයි. ඔයාලට පැටලෙන්න පුළුවන් මම කියන්නේ හී දානවා කියලා. මෙතන කියන්නේ ආරක්ෂිතව කියන එක. අපි ෂිප් ගේ කියලා කියන්නේ ගේ කියලා ග්‍රැමර් එකක් මම කියලා දීලා තියෙනවා ඔයාලට. ආරක්ෂිත ලෙස අපි පහසුවෙන් කියන එක. දැන් මේ වගේ වචන තියෙනවා. ඒවට අපි පාවිච්චි කරන්නේ ආරක්ෂිත ලෙස කියලා කියන්නේ හී. ඒ වගේ වෙනම වචන සෙට් එකක් තියෙනවා. අදහස එකයි. ආරක්ෂිත ලෙස කියන එක. දැන් ෂිප් ගේ වගේ නම් අපි පාවිච්චි කරන්නේ ගේ. මෙතන හී. ආරක්ෂිතව තොරා කියලා කියන්නේ තොරා ඔදා කියලා කියන්නේ අපි නැවත පැමිණෙනවා කියන එක. වත්තා කියලා කියන්නේ නැවත පැමිණුණා කියන එක. එල්තෙන් කියලා කියන්නේ එල්තේනන් කියන එක කෙටි කරලා කතා කරද්දී එල්තෙන් කියන පාවිච්චි කරනවා. එල්තේ වලයි එල්තෙන් වලයි වෙනස තමයි මෙතන එල්තෙන් කිව්වම එල්තේනන්නේ. මේක ටිකක් හයිලයිට් කරනවා. මීට කලින් තිබුණ නැහැ. නමුත් දැන් තියෙන එකක් ගැන මතක තියාගන්න. ඔයාලට ග්‍රැමර් පොයින්ට්ස් ගොඩාක් අහුණා මේකෙන්. එල්තේ කියන එකයි එල්තේනන් කියන එකයි දෙකක්. මේ එල්තේනන් එක කෙටි වෙලා තමයි
L10 හැදලා තියෙන්නේ. L10 කියලා කියන්නේ කරද්දී කියන එක. L10 කිව්වහම ටිකක් පොඩි වෙනසක් තියෙනවා. මේ කියන දේ මීට කලින් තිබුණ නැහැ. ඊට පස්සේ තමයි ආවේ. බලන්න මොකක්ද කියලා. අන්දුකම් කියලා කියන්නේ A කියලා කියන්නේ අපි හැඟීමක් එක්ක A කියලා පාවිච්චි කරනවා නම් ග්‍රැමර් එක අපි ඒක නිසා කියලා කියන්නේ මොකක් හරි හැඟීමක් නිසා කියලා. මෙතන මේ හැඟීම මොකක්ද අපිට නිකන් සහනයක් දැනෙනවා. ලොකු අනතුරක් වෙන්න ගිහලා ලොකු කරදරයක් වෙන්න ගිහලා ඊට පස්සේ අපිට හිතට සහනයක් දැනෙනවනේ. ඒක නැතුව ආවහම අන්න ඒකට තමයි අපි කියන්නේ අන්දුකම්මේ කියලා කියන්නේ. අන්න එහෙම දැනෙච්ච නිසා ඒ ෆීලිං එක නිසා non muri nal chondo yotta වැඩ කරලා ඉවර වෙලා ගෙදර ආරක්ෂිතව ඇවිල්ලා ඒ ආපු වෙලාවට නම් මොකද හිතුනේ රිලීෆ් එකක් මට සහනයක් දැනෙච්ච නිසා නුන්මුරි නදා කියලා කියන්නේ කඳුළු වෙනවා අඬනවා කියන එක එල් චොන්දොයොත්තා කියලා කිව්වහම මේ ග්‍රැමර් එකෙන් කියන්නේ ඒ තරම් කියලා ඒ තරමට උනා කියලා ඇඬෙන තරම් කියලා කියන ඇඬුවේ නැහැ ඇඬෙන්න තරම් ආවා කියන එක මොකද ඒ තරම් යාට රිලීෆ් එකක් හිතට දැනුණා එහෙම දැනිලා කඳුළු වෙන තරම් අඬන්න තරම් වුණා කියන එක තමයි එල් චොන්දොයොත්තා කියලා කියන්නේ චොන්දු කියලා කියන්නේ මට්ටම යොත්තා කියලා කියන්නේ එහෙම වුණා එල් නැති වුණා නම් ඒක ඇඬුවා වගේ තමයි එල් චොන්දොයොත්තා කියලා කියන අඬන්න තරම් වුණා ඒ තරම් ඇඬුවේ නැහැ හරි නේද මේල් නාරල් හැමදාම මාව තෙරියෝ තාචු අපි මේ කතා කරන්නේ මෙතන ඒකේ මෙතන චූසින් කියලා කියන්නේ එහෙම කරලා දෙන කියන අදහසින් තෙරියෝදා චූසින් අප්පායේගේ තාත්තාට සේසම් කියලා කියන්නේ අපි බලන්න මේ ඔක්කොමත් එක ගත්තොත් සේසම් කම්සා හාමල් නක්යොත්තා කියලා කියන්නේ මම පුතක් තාත්තට කොච්චර ස්තුතිවන්ත වෙන්න ඕනද කියලා මම තේරුම් ගත්ත කියන අදහස මෙතන සේසම් කියලා කියන්නේ අපි දැනන් හිටියට අපි ඒක ගැන ගැඹුරින් හිතලා තිබුණ නැහැ දැන් මෙතන තාත්තා මාව හැමදාම එක ගියාට මම ඒකට ගොඩක් ස්තුතිවන්ත වුණ නැහැ නමුත් මම මෙහෙම තනියෙන් ඩ්‍රයිව් කරාට පස්සේ මට තේරුණා මං තාත්තට කොච්චර ස්තුතිවන්ත වෙන්න ඕනද කියලා අන්න ඒ වගේ නැවත හිතලා බලලා නැවත ස්තුතිවන්ත වෙනවා කියන අදහස තමයි සේසම් කියලා කියන්නේ කම්සා හම් කියලා කියන්නේ අපි හැඟීමක් ගැන කියද්දි හම් කියන එක පාවිච්චි කරනවා තත්ත්වයක් ගැන කියද්දි කෘතඥතාව අපි හෙම්බොක් හම් කියලා කිව්වොත් සතුට අන්න ඒ වගේ නක්යොත්තා කියලා කියන්නේ නක්කිඩා වලින් හැදලා තියෙන්නේ අතීත කාලේ නිසා නක්යොත්තා වෙලා තියෙනවා අපි දැනෙනවා කියන අදහස මෙතන අදහස අපි තේරුම් ගත්තා කියන අදහස. එතකොට මම තාත්තට කොච්චර ස්තුතිවන්ත වෙන්න ඕනද කියලා තේරුම් ගත්ත කියන අදහස තමයි තියෙන්නේ. දැන් මම ඔයාලට කිව්වා මේ ප්‍රශ්නය කරද්දී ඔයා කියලා හිතලා මේක කියවන්න. එතකොට හරි ලේසියෙන් මේකට ආන්සර්ස් හොයන්න පුළුවන්. සහ මේ හැම වචනයක් ගන්න මම දැනගන්න ඕනේ නැහැ. සරලව අදහස තේරුම් ගත්තා නම් ඇති කියලා. මොකද ගොඩක් අමාරු වචන එන්න පුළුවන් level 4 මට්ටම නිසා. ඒක නිසා ඒව ගැන හිතන්න එපා. කියවගෙන යන්න ඔයා කියලා හිතලා. දැන් මේක ඔයා කියලා මේක හිතලා ආයි කියවනම් ඔයාට මේ අදහස එනවා. දැන් මෙතනදී ඔයාලට මොකද දැනුනේ? බයක්, නිකන් ටෙන්ෂන් එකක්, ප්‍රෙෂර් එකක් නේ. එතකොට ඒකට සමාන එකනේ මෙතනින් තෝරන්න තියෙන්නේ. එතකොට එතන දැන් ඔයාලා මේ වචන ටික කලින් ස්ටඩි කරලා තියෙන්න ඕන. මේ හැඟීම් සම්බන්ධ වචන කිහිපයක් තියෙනවා. නිතර එක්සෑම් එකට එන. එතකොට ඒව පාඩම් කරලා තිබ්බනම් ඔයාලට ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි ආන්සර් එක. නමුත් මම අනිත් ඒවාත් එක්කම ඔයාලට මේ කියලා දෙන්නම්. මෙතන ත්වෙදා කියලාත් එනවා, හදා කියලාත් එනවා සමහර වචන. මේ දෙකේ වෙනස තමයි ත්වෙදා කියලා කිව්වොත් අපි හිතලා කරන්නේ නැහැ. මොකක් හරි තත්ත්වයක් නිසා අපට දැනෙනවා. අපිට එහෙම වෙනවා. හදා කියලා කියන්නේ අපි කරන ක්‍රියාවක්. ඒක තමයි මේ දෙකේ සරලව වෙනස. කිදේ ත්වෙදා කියලා කියන්නේ සාමාන්‍යයෙන් පොසිටිව් දේවල් වලට ධනාත්මක දේවල් වලට තමයි මේක පාවිච්චි කරන්නේ. ඍණාත්මක දේවල් වලට නම් නෙමෙයි. අපි ඍණාත්මක දේවල් වලට පාවිච්චි කරන එක වෙනම තියෙනවා. අපි ඔන්න හිතනවා යාළුවොත් එක්ක ට්‍රිප් එකක් ඕගනයිස් කරලා තියෙනවා. නැත්නම් ෆිල්ම් එකක් ඉස්සරහට එන්න තියෙනවා. අන්න ඒ වගේ අනාගතයේ තියෙන දෙයක් වෙනුවෙන් අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එක්සයිට් වෙලා ඉන්නවා. කොහොම වෙයිද ෆිල්ම් එක ෂෝ හොඳ වෙයිද ඊළඟට ට්‍රිප් එක කොහොම වෙයිද යාළුවොත් එක්ක යද්දි සතුටු වෙන්න පුළුවන් ද ඒ වගේ දැන් තත්ත්වයක් ඇති වෙලා තියෙනවා ඒකෙන් අපිට හැඟීමක් එනවා මම ඒකට හරි එක්සයිට් වෙලා ඉන්නේ කොහොම වෙයිද කියලා ඒක ධනාත්මකව තියෙන්නේ එහෙම තියෙනවා නම් අපි කියනවා කිදේ තෙදා කියලා
අපි අනාගතයේ දෙයක් වෙයි කියලා බයෙන් ඉන්නවා නම් ඒකට අපි කියන්නේ කොක්ජොන් රෙද. අර ඒ වගේ ගොඩාක් තියෙනවා මේ හැඟීම්. දැන් මෙතන මේ අදහස තමයි අනාගතයේ දෙයක් වෙයි කියලා මතක තියාගන්න ට්‍රිප් එකක් අලුත් ෆිල්ම් එකක් වෙයි කියලා ඒකට එක්සයිට් වෙලා ඉන්නවා. කින්ජන් තෙදා කියලා කියන්නේ අපි ප්‍රෙෂර් එකක් දැන් එක්සෑම් එකක් ඉන්න අපි ස්ට්‍රෙස් වෙලා අපිට ලොකු පීඩනයක් තියෙනවා නම් අපිට ටෙන්ෂන් එකක් තියෙනවා නම් අපි කලබල වෙලා ඉන්නවා නම් අපිට මේ හැඟීම ඇවිල්ලා තියෙනවා නම් මේක ධන වෙන්නත් පුළුවන් ඍණ වෙන්නත් පුළුවන් අවස්ථාව අනුව දෙකටම පාවිච්චි වෙනවා. කින්ජන් තෙදා කියලා කියන්නේ එහෙනම් අපි කලබල වෙලා අපිට ප්‍රෙෂර් එකක් ඇවිල්ලා ස්ට්‍රෙස් වෙලා කියන අදහස. එහෙනම් මේක තමයි මෙතනට ගැලපෙන්නේ කියලා ඔයාලට තේරෙන්න ඕන. පුතත් හදා කියලා කියන්නේ ආඩම්බර වෙනවා. නමුත් මෙතන ආඩම්බරය කියලා කියන්නේ අපි ලොකුකම් කියව ආඩම්බර වෙන එක නෙමෙයි. අපි මොකක් හරි වැඩක් කරලා ඉවර වෙලා අපි හිතමු ප්‍රොජෙක්ට් එකක් කරලා ඉවර වෙලා නැත්නම් මොකක් හරි එකකින් රිසල්ට් එකක් අරගෙන ඒ ගැන සතුටු වෙන එක. මම ගැන සතුටු වෙනවනේ පොඩි ආඩම්බරයක් එක්ක. මම ගැන තෘප්තිමත් වෙනවනේ අන්න ඒ වගේ අදහසක්. චම්පියාදා කියලා කියන්නේ පොඩි මිස්ටේක් එකක් නිසා මම චුට්ටක් ලැජ්ජ වෙනවා. ගොඩක් නෙමෙයි. දැන් පාරේ යද්දි ඉස්සලා වැටෙනවා මිනිස්සු ඉස්සරහනේ වැටෙන. ඉතින් මට චුට්ටක් ලැජ්ජ හිතෙනවා. අන්න ඒ වගේ වෙලාවට ලැජ්ජ වුණා කියලා කියන අපි කියනවා චම්පියාදා. එතකොට මෙන්න මේ වගේ අදහස් බතුහම මේකක්වත් ගැලපෙන්නේ නැහනේ. ගැලපෙන්නේ මේ කලබල වුණා කියන එකනේ. එතකොට මේක ඍණාත්මක දේවල් වලට එන්නේ නැහැ. මේක අපි දන්නවා ආඩම්බර වීමක්. ඉතින් ආඩම්බර වෙනවා එක හොඳින් කරේ නැහැනේ. ඊළඟට චම්පියාදා කියලා කියනවා ලැජ්ජ වුණා රැත්තක් කළේ එහෙම එකක් කිව්වේ නැහැනේ. එහෙනම් මේක තමයි එන්නේ. එතකොට ඔයාලා මේ ක්වෙස්චන් එක කරනවා නම් ඔයාලා විදියට හිතලා හැංගීම් ගැන ඉගෙන ගන්න ඕන. ඒ හැංගීම් වලට එන වචන පාඩම් කරලා තියෙන්න ඕන. 24ත් ඉක්මනට බලමු. නානන් අපායේ චාරල් මම තාත්තගේ කාර් එකේ උන්ජොන් හේසෝ කියලා කියන ඩ්‍රයිව් කරලා හේසෝ මම වලට කියලා දුන්නා. හේසා ඒ කියලා කියන මෙතන ඒ කියලා කියන ආයතනයට තන්නියෝ වත්තා තනිදා කියලා කියන අපි එදිනෙදා හැමදාම යනවට තන්නියෝ ඔදා කියලා කියන්නේ ගිහින් එනවට තන්නියෝ වත්තා කියලා කියන්නේ ගිහින් ආවා. තාත්තගේ කී තමයි ගිහින් ආවා කියන එක. බලමු ඒක හරිද කියලා නිත්‍යවත් බලමු. උන්ජොන් මියොන් හෝරල් කියන ඩ්‍රයිවිං ලයිසන් එක තදා කියලා කියන මම ලබා ගන්නවා. ගී චොනේ කියලා කියන ලබා ගැනීමට කලින් තේජුන් කියොතුන්රෝ මොකක් මගින්ද පොදු ප්‍රවාහනය භාවිතා කරලා පොදු ප්‍රවාහනය මගින් චුල්ගන් හෙත්තා වැඩට ගියා නැහැනේ. ඒක අමාරු හින්දා තමයි මෙයා මෙතන කියනවනේ. පුල්පියොන් හින්දා තමයි තාත්තත් එක්ක ගියේ. එහෙනම් ඒක වැරදි. උන්ජොම් මෙොන් හෝරල් තාජා මජා මේ ඩ්‍රයිවිං ලයිසන් එක ගත්ත ගමන් චදොන් චාරල් කියන කාර් එකක් සේරෝ කියන අලුත් තින් කියන එක කුමේ හෙත්තා කියලා කියන්නේ මිලදී ගත්තා. කාර් එකක් මිලදී ගත්තේ නැහැ. එයා කියනවා ඒකේ හීරේ කියලා බය වෙච්ච හින්දා තාත්තගේ කරන් ගියා කියලා එයා කිව්වා. හීරේ කියලා බය වෙච්ච හින්දා කියලා. පිල්ලිදා කියලා. එහෙම කරන්න තීරණය කරා කියලා. ඒතර ඒකත් වැරදි. ඊළඟට අපායේ චෝයොන් කියලා කියන්නේ අවවාද තොබ්බුනේ කියලා කියන ආයි ග්‍රැමර් පාර්ට් එකක්. අපි සිංහලෙන් කිව්වොත් තාත්තගේ අවවාද වලට ස්තුතිවන්ත වෙන්න. තාත්තගේ අවවාද වලට පින් සිද්ධ වෙන්න කියන අදහස. එතකොට ඒකත් එක්ක ඊළඟට එන්න ඕනේ ධනාත්මක අදහසක්. උන්ජොන් හානන් කෝෂි කියලා කියන්නේ ඩ්‍රයිව් කරන එක හානන් ඩ්‍රයිව් කරන එක. ඔරියෝ තා කියලා කියන අමාරුයි ජීයන්තා දැම්මම ජීයනත්තා අමාරුුනේ නැහැ. අමාරුුනේ නැහැ නෙමෙයි යාට අමාරු වුණා. කකුල් දෙකත් වේලුවනේ එහෙනම් ඒක වැරදි. තොබ්බුනේ මතක තියාගන්න. තොබ්බුනේ කියලා කියන්නේ මේ කලින් එකට ස්තුතිවන්ත වෙන්න. කලින් එකට පින් සිද්ධ වෙන්න ධනාත්මක දෙයක් වෙනකොට අපි තොබ්බුනේ පාවිච්චි කරනවා. එතකොට ආන්සර් එක එහෙනම් 1 කියලා අපිට ගන්න පුළුවන්. එතකොට මේක විසඳන ක්‍රමය මම ඔයාලට කියලා දුන්නා. ඒ විදිහට කරන්න. මේ වචන ටික පාඩම් කරගන්න. එතකොට මේක ලේසියෙන් කරන්න පුළුවන්. හැම වචනම දැනගන්න ඕනි කියලා එකකුත් නැහැ. මේක ලොකු ඡේදයක් තිබ්බට හරියට ඔයා අල්ලගත්තොත් ක්‍රමය මේක ලේසියෙන් කරන්න පුළුවන්.